දන්නවා මට හොඳට මම හොඳම නළුවා, හොඳම නිළිය, මේ සම්මාන ටික අපේ ගෙදර. කොහෙටද බං අපි බහින්නේ? පීක් බහිමුද? ෆැක්ටරි බහිමු බං. පීක් බැහැලා කන්න වෙන්නේ. ළමයා දෙයියෝ දුන්නා නම් දෙයියෝ වගේ ඉන්න එපයි. කොහොමද යකෝ සුමනයා වගේ වුනේ? නෙත්මි. Lights, camera, action. Kanishka හරි හොඳ ළමයෙක්. කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටින් සදමාලි. දන්නවා මට හොඳට මම හොඳම නළුවා, හොඳම නිළිය, මේ සම්මාන ටික අපේ ගෙදර සම්මාන විතරයි තියෙන්නේ. අපේ අම්මා තාත්තා තාත්තගේ ඉඳලම මං පොඩි කාලේ ඉඳලම මං මොන්ටිසෝරි යන කාලේ ඉඳලම මට සම්මාන රාජ්‍ය සම්මාන හම්බෙච්ච නිළියක් මම. ළමයා දෙයියෝ දුන්නා නම් දෙයියෝ වගේ ඉන්න එපයි. කොහොමද යකෝ සුමනයා වගේ වුනේ? ඉතින් ගමේ හැමෝම කියන්නේ සුමනේ අයියා දෙයියෙක් වගේ කියලානේ. මට ඒ ලෙවල් කරන්න ඕන කියද්දි සල්ලි සල්ලි කියලා බලන්නේ නැතුව තාත්තා සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් කෝස් එකක් කෙරෙව්වා. දැන් තාත්තා පෙරනවා මං බෙදනවා. අඩෝ මෙයා නෙවෙයිනේ ගිය සතියේ ඇවිල්ලා හිටියේ. ඕකගේ ඔළුවට ගහපන් යකෝ මාව අල්ලපන් වරෙන්. කොහෙටද බං අපි බහින්නේ? පීක් බහිමුද? ෆැක්ටරි බහිමු බං. පීක් බැහැලා කන්න වෙන්නේ. උඹලා මේ ලෝකේ කිසි දෙයකට බය වෙන්න එපා. හැබැයි ස්කූටර් පදින කෙල්ලොන්ට බය වෙයන්. උන්වත් දන්නේ නෑ උන් කොහෙද යන්නේ කියලා. අම්මෝ මොන රෙද්දක්ද යකෝ මේ වුනේ? අඬන්න එපා මල්ලි. කෙල්ල ඔහොම තමයි. උඹට මේ හංසි අක්කා ඉන්නවා. මල්ලි WhatsApp ඉන්නවද? යන එකී ෆෝන් එකට ඩේටා කාඩ් එකක් දාන්න යනවා කියලා. හරි යනවා. අයියේ ඔයා වැඩ කරන්නේ ගරාජ් එක නේද? කොහොමද දන්නේ නංගි? ජැක් ගහන විදියෙන් තේරුණා අයියේ. ෂෙහන් අයියා අශ්වයා ඉන්න පැකට් එක අරන් ඉක්මනට එයි නේ. අතරේ ලස්සන කොල්ලෙක්ව අල්ලගන්න ඕනේ බබාව පොඩ්ඩක් දෙන්න. මහණ වෙන්න ඕනි කියලා මට බූත් එවා තියපු නෙත්මි. නංගි නේඩා අර ළමයෙක් වඩගෙන යන්නේ. ඔයාලා දන්නවද? හොටු කෑවට නෙත්මි කියන්නේ මැණිකක්. නෙත්මි කෑවද දන්නේ නෑ. ආයුබෝවන්. ඔයාගේ නම මොකද්ද? මගේ නම නෙත්මි. කවුද ඔයාට මෙහෙම කරේ? මේ බඩේ ඉන්න ළමයාගේ තාත්තා කවුද? මලිත් අයියා තමා මේ බඩේ ඉන්න දරුවගේ තාත්තා. මචං එලාර පොඩ්ඩක් හිටපන්. බිසව කිව්වා යුද්ධෙට යන ගමන් රීලෝඩ් එකක් දාන්න කියලා. අමතක වුණා. වසල හමාරයි. රාවණා. යන ගමන් මට කමියුනිකේෂන් එකෙන් රීලෝඩ් එකක් දාගෙන යනවද බං? මල්ලි. මොකද ඔච්චර හදිස්සි? හදිස්සි පික් මී ඩෙලිවරි එකක් සර්. මොකා වුණත් කමක් නෑ ලයිසන් එක ගන්නවා. තාම අර්ල් බෝඩ් පදින්නේ බොසා. හැමෝම කියනවා අමාරුයි තමයි. ඒත් අල්ලන් හිටපන් කියලා. අනේ මට නම් බෑ තවත් අල්ලන් ඉන්න. මං යනවා ලැට් එකට. මල්ලි මාතර බත් කඩේ දැක්කයි ඔහෙ? හද මත ඇති මාතර බත් කඩයට සාදරයෙන් පිළිගන්නවා. ඒයි. ලබ්බ නිසා නගරේ හැමතැනම මන් වගේ බැට්මෑන් පගේලා. මේකෙන් මගේ නම සවුත් වෙනවා වසන්ත. මේ පිස්සු යක්කු ප්‍රොම්ප්ට් කියලා ඔහේ කොටනවා. අපි එපැයි මේවා කරන්න. අනේ ඔව් අප්පා. මුන් කියන ගේම් ගහන්න ගිහිල්ලා මේ පේන ටිකත් නැති කරගන්න තමයි වෙන්නේ. රෙද්දේ ටෙක්නොලොජි මෙව්වා. උඹ ඔබපන් ටොක ටොක ගගා උඹ ඔබපන්. උඹට හරි ලේසිනේ chat GPT දැම්ම කොපි කරා පේස්ට් කරා. උඹලා නිකමටවත් හිතුවද? උඹලා ඔය ඉල්ලන ඉල්ලන සැරේ අපි මේවා ෂූට් කරලා එවන්න කොච්චර කට්ටක් කනවද කියලා. අනේ මන්දා මේ සුද්දගේ වැඩ හින්දා අපිට හඳෙත් වඩේ බදින්න උනානේ මහත්තයෝ. හොඳ වෙලාවට උඹලාට ප්‍රෝ වර්ෂන් එක ගන්න සල්ලි නැත්තේ. නැත්තම් ඒකේ පරිප්පුව කන්න වෙන්නෙත් අපිටනේ.. උඹලගේ ප්‍රොම්ප්ට් එක ලියන එකාගේ පැකේජ් එක ඉවර වුණ දවසට උඹලටත් යන්න වෙනවා. වෙලාවට මුන්ට AI වලින් වැල හදන්න බැරි වුණේ. නැත්තම් මේ වෙනකොට TikTok එක බඩු පොට් එකක් වෙලා..